සීයේ මට දැනගන්න පුළුවන්ද මොකද ඔය එක දතක් කැඩිලා? එයි කෙල්ලේ උඹ දන්නේ නැද්ද? මමනේ ගල් අගුරු වල ක්වොලිටි චෙක් කරන්නේ. කරන්නේ. කවුද සීයට මේ තනතුර දුන්නේ? පඩිත් හොඳට ගෙවනවා ඇති නේද? මට ජොබ් එක දුන්නේ පච කොටානේ. පඩි හම්බ වෙනවා හැබැයි අස්වැසුමට වඩා ටිකක් අඩුයි. පඩි හම්බ වෙනවා හැබැයි අස්වැසුමට වඩා ටිකක් අඩුයි. සීයා මීට කලින් මොනාද කරේ? මම තමයි පොඩ්ඩක් කල්පනා කරලා බලන්න කීවම කල්පනා කරලා බැලුවේ. කල්පනා කරලා බැලුවේ. අපේ රට දැන් දියුණු රටක් කියලා කියනවා සීයා මොකද හිතන්නේ? කලින් හාල් මැස්සෝ වගේ හිටපු එවුන් දැන් පුස්සීරෝ වගේ මහත් වෙන්නේ රට දියුණු වෙනකොට තමයි. දියුණු වෙනකොට තමයි. දුක් විඳින අන්තිම පෑ ගැන මොකද හිතෙන්නේ? මොකුත් නෑ, දුක් විඳින අන්තිම පෑ දැන් අවුරුදු 5ක් වුණා. එච්චරයි. මොකුත් නෑ, දුක් විඳින අන්තිම පෑ දැන් අවුරුදු 5ක් වුණා. එච්චරයි..